රයිට්, ඉතින් ඔන්න මං ඇනලයිස් එකක් ගෙනල්ලා තියෙනවා. ට්‍රේඩ් එකකුත් මං ඒ වෙලෙම දාලා තියෙනවා. ඉතින් බලන්න පුළුවන් ඇනලයිස් එක කරන හැටි. හරි. තියෙනවා දේවල් ටිකක්. ඒ දේවල් ටික යූස් කරලා ෆිබොනාචි යූස් කරලා මම එන්ට්‍රි එකක් අරගෙන ඒ වෙලෙම ට්‍රේඩ් එකක් දාලා ඕපන් කරනවා. ඉතින් බලන්න පුළුවන් ට්‍රේඩ් එකත් ඕපන් කරනවා. ඉතින් හරි ලේසි. හරිද? ඉගෙන ගත්තට පස්සේ හරි ලේසි මේක. අපිට හරි ලේසියෙන් ඇනලයිස් එක කරලා සල්ලි හම්බ කරන්න පුළුවන්. දවසට රුපියල් 2000ක් 3000ක් හොයනවා කියන එක ලේසි, හරිම ලේසි. හැබැයි ඔයා මේකේ හරියට නොලෙජ් එක හදාගත්තොත් එහෙම නැත්තම් කරන්න බෑ. තේරුණාද? ඉතින් මම ට්‍රේඩ් එක දැම්මා. ඔන්න ඔයාලට බලන්න පුළුවන් ට්‍රේඩ් එක ප්‍රොෆිට් ඩොලර් පහයි සත පනස් ගානක් ප්‍රොෆිට්. සාමාන්‍ය ඕල් ටාගට් වලට යද්දි ඩොලර් 20ක් විතර ප්‍රොෆිට් වෙනවා. රුපියල් 6000ක්. හරි. ඉතින් හරි ලේසි. මම කියන්නේ මේක හරියට ඉගෙන ගන්න. ඉගෙන ගන්න VIP group පස්සේ ගිහිල්ලා ලොස්ට් වෙන්න එපා බොරුවට. ඒ නිසා ඉගෙන ගන්න කැමති අය ඉන්නවනම් බයෝ එකේ තියෙන නම් එක මැසේජ් එකක් දාන්න. හරියට මේක ඉගෙනගෙන ඔයා ඔයාගේ ලයිෆ් එක ගොඩ දාගන්න. ජය වේවා.